සාදරයෙන් පිළිගන්නවා PC review නාලිකාව වෙතට. අද මම ඔබව රැගෙන එන්නේ අපිට ලෝකේ රසවත්ම වගේම best cookie brand එක ගැන. ලෝකේ ප්‍රසිද්ධම බිස්කට් ජාතිය වන්නේ OREO කියන බිස්කට් ජාතිය. අද අපි හදන්නේ OREO කියන බිස්කට් නිර්මාණය වුණේ කොහොමද? OREO කියන බිස්කට් එකේ case study එක ගැන තමයි අද අපි කතා කරන්නේ. මේ OREO කියන බිස්කට් එක කොහොමද මේකේ අයිතිකාරය විකුණුනේ? මේකේ බිස්නස් සයිඩ් එක කොහොමද මෙයාලා එහෙම කරේ? OREO case study එක දැක ගන්න තමයි අද ඔබ මෙයා යන්නේ PC review එකේ subscribe කරන්න. එහෙනම් අප වීඩියෝ එකමත් එක තැනක හිටියා ජැකෝබ් සහ ජෝසප් කියලා දෙන්නේ. එයාලා සහෝදරයෝ දෙන්නේ. දැන් මේ ජැකෝබ් කියන කෙනා මේ ජැකෝබුයි ජෝසපුයි තියෙන සේරම ගිණුම් වල තියෙන සල්ලි ඉදන් කරලා හදනවා ඇමරිකාවේ බේකරි. වැඩේ කියන්නේ ඇමරිකාවේ ප්‍රසිද්ධ දෙවනියට ප්‍රසිද්ධම බේකරි එක වට මේකපත් වුණා. දැන් හරි දැන් ජැකෝබ් කියනවා මේක තව එක තරඟක් දින අපි මේක එක්ස්පෑන්ඩ් කරන්න ඕනේ. එහෙනම් අලුත් බ්‍රාන්චස් එන්න ඕනේ. මොකද දන්නවද මෙයා කරේ? දැන් මෙයා පටන් ගත්තා බිස්කට් හදන වැඩේ. බිස්කට් හදද්දී මේ බිස්කට් කියද්දි නීති රෙගුලාසි ගොඩාක් ආයත් වෙනවා. කෑමන්නේ. දැන් ඉතින් කෑමක් කියන කතා නෑනේ. හරි ආරක්ෂිත වෙන්නේ වෙයි. නිසා නීති ගොඩක් තියෙනවා. ඔයා දන්නවනේ මේ බිස්කට් කියන පැත්තට මේ ජැකෝබ් ඇවිල්ලා බිස්නස් එකක් නිර්මාණය කරන්න හදද්දි කරගත්තේ වැඩේ මොකද්ද? අවුරුදු 7ක් එක දිගට අනිත් ආයතන අනිත් බිස්කට් ආයතනත් එක්ක මෙයාට සටන් කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතුරු අවුරුදු 7ම බිස්කට් ආයතනත් එක්ක විතර සටන් කරන්න විතරක් මෙයාට වෙලා තියෙනවා. මෙහෙම බිස්නස් එක අරගොල්ලෝ ප්‍රයිස් අඩු කරද්දි මෙයාලා අඩු කරන ඔහොම ප්‍රයිසින් වල ගිහිල්ලා ජැකෝබ් ස්ට්‍රෙස් වෙලා එයාව ලෙඩ ඇඳට වැටෙනවා. දැන් ඔන්න සම්පූර්ණ ආයතනයේම අයිතිය ජෝසප් ගාතට යනවා. නැත්නම් වගකීම යනවා සම්පූර්ණයෙන්ම ජෝසප්. ජෝසප් කියනවා ජැකෝබ් මගේ සහෝදරයා වගේ මේක කළා හරියන්නේ නැහැ. මම මේ යුද්ධය කොහොම හරි නවත්ත ගන්න ඕනේ. ඒකට මොකද්ද? අනිත් ආයතන ඔය රණ්ඩු වෙන ආයතන දෙකක් තියෙනවා. දැන් සටන් ගන්න බිස්කට් ආයතන දෙක. ඔය ආයතන දෙකත් එක්ක එකතු වෙලා අපි ආයතන තුනකට එකතු කරලා තව ආයතනයක් හදමු. අපි එකට එකතු වෙමු. පාර්ට්නර්ෂිප් එකක් ගොඩනගමු. මේක ලෙඩ ඇඳේ ඉන්නේ යාගේ සහෝදරයා ජැකෝබ්ට කිව්වා. මොකද දන්නවද ජැකෝබ් කිව්වා? ඔයාගේ මොලේ මොකක් හරි අමාරුවක්ද? මේ මම මෙච්චර මහන්සිලා හදපු ඒ සේරම සල්ලි දීලා හදපු කම්පැනි එක අනිත් එක එයාලා නිසා තමයි මම ලෙඩ ඇඳට වැටුනේ. එහෙම කිව්වා. දැන් වැඩක් නැහැ. දැන් ඉතින් ජෝසප්ට වැඩක් නැහැ. ජෝසප්ට තමයි වගකීම තියෙන්නේ. එයා ගිහිල්ලා කරා ආයතනත් එක්ක එකතු වුණා. දැන් ඔන්න අයිමේ පාර ජැකෝබ්ට සුව වෙලා එද්දි දකින්න. මෙයා තමන් අකමැති දේ කරලා තමන්ගේ ආයතනේ මට මේක වැඩ කරන්න බෑ. මම අයින් වෙනවා කියලා අස්සෙනවා. තාම හරියට පැත්තාවේ නෑ. මෙයා මේ ජැකෝබ් ගිහිල්ලා හදන කම්පැනි සන්ෂයින් කියලා කම්පැනි. ආද වෙනකොට නම් ගන්නේ සන්ෂයින් කියලා. ඉස්සර ඒකට වෙන නමක් තමයි ආවිච්චි කරේ. දැන් මේ සන්ෂයින් කියලා බිස්කට් කම්පැනි එකක් හදලා මෙයාලගේ මේන් ප්‍රොඩක්ට් එක මොකද්ද? බිස්කට්. ඉතින් මොකද්ද දන්නවද බිස්කට් එකේ නම? හයිඩ්‍රොක්ස් බිස්කට්. හයිඩ්‍රොක්ස් බිස්කට් හිතුවේවත් නැති විදිහට යන්නේ. අපි හිතන්නේ ඕරියෝයි හයිඩ්‍රොක්ස්. ඒ කතාව තේරුන්නේ නේද? සන්ෂයින් ආයතනෙන් හයිඩ්‍රොක්ස් කියලා බිස්කට් එකක් හදලා. දැන් ඔයාලා හිතන විදිහට නෙමෙයි මේක වෙන්නේ. දැන් ඔය ජැකෝබ් හදපු හයිඩ්‍රොක්ස් බිස්කට් එක තමයි. දැන් ජැකෝබ් තමයි ලෝකේ පළවෙනි බිස්කට් එකක් මැදට වැනිලා ක්‍රීම් එක දාලා චොක්ලට් බිස්කට් එකක් මැදට වැනිලා ක්‍රීම් එක දාලා හදපු පළවෙනි බිස්කට් එක. දැන් ශ්‍රී ලංකාවේ ගොඩක් චොක්ලට් බිස්කට් වගේව තිබ්බට ඒ වගේ හදපු පළවෙනි බිස්කට් එක තමයි හයිඩ්‍රොක්ස් බිස්කට් එක. බිස්කට් දෙකක් මැදට වැනිලා ක්‍රීම් එකක් දාලා හදපු පළවෙනි. දැන් ඔය ජැකෝබ්ගේ සහෝදරයා ජෝසප් මොකද්ද
ගේ සහෝදරයා ජෝසප් තමන්ගේ සහෝදරයා ජැකෝබ්ගේ ආයතනය අරගත්තනේ. ඊට පස්සේ මේකට මෙයා ජෝසප් නම දානවා නැබිස්කෝ කියලා. දැන් නැබිස්කෝ ආයතනය. මේකට ඉස්සර කිව්වේ ඇමරිකන් බේකරි කියලා. බේකරි ඔෆිෂියල් කියලා. දැන් මේකට නැබිස්කෝ කියලා නම දාලා තියෙනවා. දැන් මේ නැබිස්කෝ ආයතනය තමන්ගේ ඒකේ නැබිස්කෝ ආයතනයේ CEO ජෝසප් ජැකෝබ් එක කොහොම හරි සටන් කරන්න තීරණය කරා. මොකක්ද කරේ? හයිඩ්‍රොක්ස් බිස්කට් එකත් එක්ක සටන් කරන්න හැදුවා ඕරියෝ කියලා බිස්කට් එකක්. කවුද හැදුවේ? අපි හිතුවේවත් නැති කෙනෙක් මෙයාමයි හැදුවේ. ඒ තමයි ජෝසප්. කවුද හිතුවේ ජැකෝබ් මේ ගොඩක් කට්ටිය හිතුවේ ජැකෝබ් තමයි මේක හොයාගන්නේ කියලා. ජෝසප් හැදුවා ඕරියෝ කියලා බිස්කට් එකක් දැම්ම වෙනද පොරට. දැන් මේක කොපි බිස්කට් එකක්. කොපි කරපු බිස්කට් එකක් ඕරියෝ කියන්නේ. මොකද එයාලත් අරගොල්ලන්ගේ ඩිසයින් එක ඒ විදිහටම දානවා. නම විතරයි වෙනස්. එච්චර ලොකු කොපි කරලා පළවෙනි කාලෙම ආපු මේ බිස්කට් එක මිනිස්සු හිතුවේ මෙච්චර තැනකට එයි කියලා. මොකද රොක්ස් බිස්කට් එක එවෙනකොට හොඳ තැනකට ඇවිල්ලා ඇති. හැබැයි ඔයා හිතන්නේවත් නැති අවුලක් සිද්ධ වෙනවා. ටික කාලයක් යද්දි මිනිස්සු හයිඩ්‍රොක්ස් එකට වැඩිය ඕරියෝ බිස්කට් ගන්න පෙළඹෙනවා. මේකට හේතු 3ක් බලපාලා තියෙනවා කියලා තියෙනවා. පළවෙනි හේතුව මේ ප්‍රයිස් එක. ඕරියෝ බිස්කට් එක කොහොමත් කොපි බිස්කට් එකක් නිසා ගාණ අඩුයි හයිඩ්‍රොක්ස් බිස්කට් එකට වැඩිය. අන්න එහෙම දෙයක් තිබ්බා. දෙවනි එක මේක ටිකක් ලොකු විදිහට කියලා දෙනවා. මේ ඉන්නන් දැන් නැබිස්කෝ සමාගමේ CEO ජෝසප් එයාගේ සහෝදරයා ජැකෝබ් ඉන්නවනේ සන්ෂයින් ආයතනයේ මේ හයිඩ්‍රොක්ස් බිස්කට් සමාගමේ අයිතිකාරයා. ඉතින් මේ හයිඩ්‍රොක්ස් බිස්කට් සමාගමේ අයිතිකාරයා එක පත්තරවල නඩු දාන්න පටන් ගත්තා. මෙන්න මේ ඕරියෝ සමාගම එහෙම නැත්නම් මේ නැබිස්කෝ සමාගම ඕරියෝ කියලා බිස්කට් එකක් හදලා අපේ හයිඩ්‍රොක්ස් බිස්කට් එක කොපි කරලා කියලා. මේ වගේ දේවල් මිනිස්සුන්ට අහලම මේ නෙගටිව් කතා ටික හයිඩ්‍රොක්ස් බිස්කට් එක එපා. තුන්වෙනි එක තමයි භයානකම හේතුව. ඔයාට මං හයිඩ්‍රොක්ස් කියලා කිව්වොත් මොකක්ද මතක් වෙන්නේ? කෙමිකල් එකක් වගේ නේද? ටිකක් භයානක ළඟටවත් ගන්න හොඳ නැති කෙමිකල් එකක් තමයි හයිඩ්‍රොක්ස් කියන්නේ. මේකට හයිඩ්‍රොක්ස් කියලා කෙමිකල්ස් නිර්මාණය වෙලා තිබ්බා. කෙමිකල්ස් හදන ආයතන නිර්මාණය වෙලා තිබ්බා. මේක භයානකයි. එතකොට මිනිස්සු හිතුවේ දැන් මම මුලදී කිව්වනේ එතකොට කෑමන් නිසා ගොඩක් නීති රීති තියෙනවා කියලා. හයිඩ්‍රොක්ස් කියලා හිතනම නිකන් පොඩ්ඩක් අවුල් ගතියක් එනවනේ. නිකන් පොඩ්ඩක් හයිඩ්‍රොක්ස් කියන කෙමිකල් එකක් වගේ මේකට නිකන් එහෙම අවුලක් එනවනේ. නෑ. හැබැයි මේ හයිඩ්‍රොක්ස් සමාගමේ CEO ජැකෝබ් මේක හිතලා තියෙන මේක පියෝ විදිහට මිනිස්සුන්ට දෙන්න. හයිඩ්‍රොක්ස් කියන එකෙන් හයිඩ්‍රෝජන් ඔක්සිජන් වෝටර් ඔන්න ඔය තේරුම් තුනේන විදිහට තමයි හයිඩ්‍රොක්ස් කියන නම හැදුවේ. හැබැයි මිනිස්සු ඒක තේරුම් ගත්තේ වැරදි විදිහට. එතනියුත් හයිඩ්‍රොක්ස් බැස්ස. ඔන්න දැන් අනිවාර්යෙන් නැබිස්කෝ සමාගම ඉහළින්ම ඉන්නවා. හැබැයි මේ ආයතන දෙකට තාම මුකුත් වැරද්දක් උනේ නැහැ. දැන් ප්‍රයිස් එක අරගොල්ලෝ අඩු කරන්න හේතුව තමයි දැන් මේ ඕරියෝ බිස්කට් එකේ ප්‍රයිස් එක හයිඩ්‍රොක්ස් එකට වඩා අඩු කරේ. එතකොට යාලා පාඩු ලබන්න හුරු වෙලා හිටියේ. පාඩු ලබා හිටියේ. ඉතින් ඒක නිසා නැබිස්කෝ සමාගම කොහොම හරි ඒක කරා. ටික කාලයක් යද්දි හැප්පෙන්නවත් බැරි විදියට ටික ඕරියෝ සමාගම ප්‍රසිද්ධ වෙනවා. ඒ වගේම අපි හිතනවා වගේම ෆ්ලේවර්ස් මේකට තව ඇඩ් කරනවා. මේකට ඩෝනට් තව එක જાති එහෙම ඇඩ් කරනවා ඕරියෝ සමාගම. ඉතින් අද වෙනකොට හයිඩ්‍රොක්ස් බිස්කට් ගැන ඔයාලා අහලා නැති වුණාට මේ වෙනකොට නිර්මාණය කරලා තියෙන චොක්ලට් බිස්කට් අනිත් ක්‍රීම් එකක් මැදට දාලා තියෙන බිස්කට් හැම එකක්ම නිර්මාණය වෙලා තියෙන්නේ හයිඩ්‍රොක්ස් බිස්කට් එකේ. ඉතින් ඕරියෝ බිස්කට් එක ගැන තමයි අද අපි කතා කරන්නේ. මේ ඕරියෝ කේස් ස්ටඩි එක කොහොමද? තරගකරුවගේ වැරදි බ්‍රෑන්ඩින් නිසා වැරදි මාකටිං නිසා තමයි මේක මේ විදිහට අවුට් උනේ. වැරදි බිස්නස් මොඩල් එකක් නිසායි.
මේක මේ විදිය අවුට් වුණා. ඉතින් ඇත්තටම අද අපි ඕරියෝ සමාගමේ කේස් ස්ටඩි එක ගැන කතා කරා. මම හිතනවා මේකෙන් ගොඩක් ලොකු දැනුමක් අරගත්තා කියලා. PC රිවිවල් එකේ subscribe කරන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්.